කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ යාළුවන්ව හම්බෙන්නේ? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ දෙමව්පියන්ව බලන්න යන්නේ? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ? කොච්චර කාලයකට සැරයක්ද කියන අදහස දෙන්නේ how often කියන වචන දෙකකින්. සමහරු මේක how often කියලා ශබ්ද කරනවා, සමහරු how often කියලා ශබ්ද කරනවා. ඔයාට පහසු විදියක් භාවිතා කරන්න. එතකොට ඔයාට අහන්න ඕනේ කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ යාළුවන්ව හමු වෙන්නේ? එතකොට ඔයා ඔයාගේ යාළුවන්ව හමු වෙනවද කියන කොටසක් අපි මුලින් හදා ගන්න ඕනේ. ඒක එන්නේ එතකොට do you meet your friends? Do you meet your friends? දැන් උකට අපි අර how often කියන වචන දෙක එකතු කරන්න ඕනේ. එතකොට ওই කොටස් දෙක එකතු වුනහම තනි අදහසක් එනවා how often do you meet your friends? How often do you meet your friends? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ යාළුවන්ව හමු වෙන්නේ? තාමත් ඔයාට කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. ඊට පස්සේ මම තව ප්‍රශ්නයක් සිංහලෙන් ඔයාලට කිව්වා. කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ දෙමව්පියන්ව බලන්න යන්නේ? ඔයා ඔයාගේ දෙමව්පියන්ව බලන්න යනවද කියලා අහන්නේ do you visit your parents? ඒකට අපි how often කියන වචන දෙක එකතු වුනහම how often do you visit your parents? How often do you visit your parents? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඔයාගේ දෙමව්පියන්ව බලන්න යන්නේ? visit කියන්නේ කෙනෙක්ව බලන්න යනවට, කෙනෙක්ව පිරිසක්ව බලන්න යනවට. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කොච්චර කාලයකට සැරයක්ද ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ? ක්‍රිකට් හෝ කැමති ක්‍රීඩාවක් අවසානට දාන්න පුළුවන්. කොච්චර කාලයකට සැරයක්ද how often do you play cricket? How often do you play cricket? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ? අපිට ක්‍රීඩාව වෙනස් කරන්න පුළුවන් අවශ්‍ය නම් මෙන්න මේ විදිහට how often do you play volleyball? How often do you play volleyball? එතකම අපිට කියන්න පුළුවන් කොච්චර කාලයකට සැරයක්ද ඔයා චිත්‍රපටියක් බලන්නේ? හැමදාම අපිට චිත්‍රපටි බලන්න වෙලා නැහැනේ. එතකොට අපි කරන රස්සාවත් එක්ක, ගෙදර දොරේ වැඩපළත් එක්ක අපි පොඩි වෙලාවක් වෙන් කරගන්නවා චිත්‍රපටියක් බලන්න. ඒ කොච්චර කාලයකට සැරයක්ද? How often do you watch a film? How often do you watch a film? කොච්චර කාලයකට සැරයක්ද ඔයා චිත්‍රපටියක් බලන්නේ? කොච්චර කාලයකට සැරයක්ද ඔයා shopping යන්නේ? කොච්චර කාලයකට සැරයක්ද ඔයා shopping යන්නේ? How often do you go shopping? How often do you go shopping?
how often do you go shopping? කොච්චර කාලයකට සැරයක්ද ඔයා shopping යන්නේ? රෙදි මිලදී ගන්න හරි එහෙම දේවල් කරන්න යන්නේ කොච්චර කාලයකට සැරයක්ද? අපිට මෙහෙමත් අහන්න පුළුවන්. ඔයා කොච්චර කාලයකට සැරයක්ද මාකට් එකට යන්නේ? How often do you go to the market? How often do you go to the market? කොච්චර කාලයකට සැරයක්ද ඔයා මාකට් එකට යන්නේ? සතියකට සැරයක් යනවද? දවස් දෙකකට සැරයක් යනවද? අන්න එහෙම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. එතකොට ওই විදිහේ ප්‍රශ්න කීපයක් අපි තව සාකච්ඡා කරලා බලමු. right? අපි මෙහෙම කිව්වොත් එහෙම කොච්චර කාලයකට සැරයක්ද ඔයා ට්‍රිප් එකක් යන්නේ? එතකොට කොච්චර කාලයකට සැරයක්ද ඔයා ට්‍රිප් එකක් යන්නේ? How often do you go on a trip? Go to a trip නෙමෙයි, go on a trip. How often do you go on a trip? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ට්‍රිප් එකක් යන්නේ? How often do you go on a trip? අපිට මෙහෙමත් අහන්න පුළුවන්. අපි හිතමුකෝ ඔයා කෙනෙකුගෙන් අහනවා මේ කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඩිනර් අවුට් එකකට යන්නේ? ඒ කියන්නේ රාත්‍රී කෑම සඳහා එළියට යන්නේ කොච්චර කාලයකට සැරයක්ද ෆැමිලි එකේ කට්ටියත් එක්ක? How often do you go for dinner out? How often do you go for dinner out? කොච්චර කාලයකට සැරයක්ද ඔයා ඩිනර් අවුට් එකකට යන්නේ? කොහොමද නම් ඒක අහන්නේ? How often do you go for a dinner out? එතකොට දැන් අපි ඔකට උත්තර දෙන්නේ කොහොමද? දැන් ඔය විදිහේ ප්‍රශ්නයක් අහුවොත් එහෙම දැන් අවසාන ප්‍රශ්නෙම ගත්තොත් how often do you go for a dinner out? රාත්‍රී කෑම සඳහා එළියට යන්නේ කොච්චර කාලයකට සැරයක්ද? කෙනෙකුට කියන්න පුළුවන් මාසෙකට සැරයක්. once a month. once a month. මාසෙකට සැරයක්. එමන් නැත්නම් කියන්න පුළුවන් සතියකට සැරයක්. once a week. once කියන්නේ එක වතාවක්. once a week. සතියකට එක වතාවක්. එහෙම නැත්නම් මාස දෙකකට වතාවක්. once in 2 months. ඒකට in කියලා කොටසකුත් එනවා. once in 2 months. right. එතකොට ওই විදිහට උත්තර දෙන්න හුරු වෙන්න, ප්‍රශ්නයක් අහන්න හුරු වෙන්න, ඒ වගේම උත්තර දෙන්න. දැන් වෙන කෙනෙක් ඔයාගෙන් ප්‍රශ්නයක් අහුවොත් එහෙම how often do you go for dinner out with your family? කොච්චර කාලයකට සැරයක්ද ඔයාගේ ෆැමිලි එකත් එක්ක ඩිනර් අවුට් එකකට යන්නේ? එතකොට ඔයා ගල් ගහලා බලන් ඉන්න බැහැනේ. ඒකට උත්තරයක් දෙන්න ඕනේ. once a week. නැත්නම් weekly සතිපතා. එහෙම කියන්නත් පුළුවන්. daily නම් අපි ඩිනර් අවුට් එකට යනවා ප්‍රමාණය අඩුයි බොහෝ වෙලාවට. ඔයාට පුළුවන් කියන්න once a week. once a month. or once in 2 months. trip එකක් යන්නේ කොච්චර කාලයකට සැරයක්ද කියලා අහන්න පුළුවන්. how often do you go on a trip? එක මම කලින් කිව්වා. එතකොට කියන්න පුළුවන් දැන් අපිට හැමදාම trip යන්න වෙලා නැහැනේ. කියන්න පුළුවන් once in 3 months. okay, once a year. අවුරුද්දකට සැරයක්. right? ඒ විදිහට ඔයාට මේකට උත්තර දෙන්න සූදානම් වෙන්නත් පුළුවන්. right? okay. ඉතින් මම හිතනවා මේ දේවල් ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා. අපි තව වීඩියෝ එකක් එක්ක හම්බෙමු. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේ වීඩියෝ ඇත්තටම ඔයාලට ප්‍රයෝජනවත් නම් විතරක් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක share කරන්න. තවත් කෙනෙක්ට මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි. okay, so goodbye.